Hai halo, technician channel nama sadarem pilingannu. Thing ada kenan tin PUBG mobile gameplay eka. Itin mage technician channel subscribe කරලා ඒ වෙත තියෙන bell icon එක click කරලා notification එක ළඟටම ගන්න. එනම වැඩි කතා නැතුව අපි game එකට යමු. ඉතින් යාළුවෝ මම අද play කරන්න යන්නේ team deathmatch house. ඉතින් මම ස්කාරල් එකෙන් තමයි අද mini මරන්නේ. sorry. game එක start කරනවා. ඉතින් kill කරන්න පුළුවන් වේද කියලා. ඉතින් ඉස්සරහට මේ වගේ ගේම්ප්ලේ දිගටම ගෙන්න බලාපොරොත්තු වෙමින් සිටිනා බැවින් මගේ YouTube channel එක subscribe කර හැවත තියෙන ඕන මගුලක් කරගන්න. හුරු පුහුටි දෝන් අෆරා Cover me! Team match. Let's go. හෙඩක් අල්ලලා හිටියම බලන්නකො මිත්‍රවරුනි. අනේද කියන්නේ Blue team has scored for the first time. Good. Pupurogina. Mana ini katian. Yes. Bom kill ekak kawa mata. Walan aku pingot ni. Anita කියන්නේ අඩෝ නෝවා Clear. අඩෝ වයි බං I don't know බං අනේ අර වෙස්ට් එක මට ඇවිල්ලා නෑනේ ඇයි මේ කනෙක්ෂන් ප්‍රොබ්ලම් එකක් oh shit motherfucker bitch Never do. What the fuck, man? පිටිපැත්තෙන් පීයෙන් අනින්න පාකෝ. ලැජ්ජ නැද්ද තොපිට? පීයනේ වෙඩි දිවෙන්නේ. වෙඩි උනා. face to face තරෙල්ලඩෝ. අඩෝ නෝවා. Killing spree for the red team. අනේ මේක කනලා ඉන්න එකක් තියෙන්නේ අඩෝ අයි බං අඩෝ මේක හරියන්නේ අපි face to face ගහමු face to face Team is in the lead. Killing spree for the what red the team. fuck, man? Anyone that name cook Enemy down. Reloading. I'm him a Ayyo, man. What the fuck? never. Cover me. Pens maputala. Dead. කොහොම හරි ගේමක් ගන්නවා ලීඩ් එකක් තියාගෙන kill rate. What the fuck? අපේ set එක noob player ටිකක් ඉන්නේ. No mercy. Okay. Reloading. මොකෝ කියන්නේ ගානවා ගේම?
Okay. Done. Well done, guys. Well done. What the fuck? Someone. Be careful. You're losing the game. The blue team doesn't have a lot of time left. අයියෝ ඒකත් තැන බලන්න ඕනේ. What the fuck? Enemy down. Okay, done. Well done. Red team victory. Shit. මාව තමයි ලාස්ට් මැරුවේ. යකෝ මේ බොට්ට ටිකන්නේ මට සෙට් වෙලා තියෙන්නේ. මං විතරයි කිල්ලනවා මේ අඳුමක් ඇඳගත්තට වැඩක් නෑ මේ ගෑනේ. Shit. ඉතින් යාළුවනේ මම මේ ගේම් ප්ලේ එක විතරක් මෙතනින් නවත්තනවා. ඉස්සරහට මේ වගේ ගේම් ප්ලේ මීට වඩා දිග ගේම් ප්ලේ කියනවා මේක මේ කාපු නිසා මම මේ ගේම් ප්ලේ එක විතරයි දාන්නේ. ඉතින් මේ වගේ කාපු කට්ටිය ඉන්නවා නම් ඉතින් කමෙන්ට් එකක් දාගෙන යන්න මේ වගේ ගේම් ප්ලේ බලන්න ඉස්සරහට. රැඳී සිටින්න මතක ටෙක්නිෂෝ YouTube channel subscribe කරලා අපිට තියෙන bell icon click කරලා notification එක ළඟටම ගෙන්න ගන්න. ඉතින් boys මම අද කෑවා. මම අද බත් කන්නේ නැහැ මේ කපු කෑමට. ඉතින් බලන්නකෝ නේද? ඉතින්